සත්‍ය, වේගය, විශ්වාසය ලොව පුරා සිදුවන උණුසුම්ම පුවත් ඔබ වෙත රැගෙන එන All Video Rush. විශේෂ පුවතක්. කොළඹ පෝට් සිටි ප්‍රදේශයේ සිදු වූ වෙඩි තැබීමේ සිද්ධිය සම්බන්ධයෙන් ශ්‍රී ලංකා පොලිසිය සහ ආරක්ෂක අංශ පුළුල් විමර්ශනයක් ආරම්භ කර තිබෙනවා. විදෙස් මාධ්‍ය වාර්තා සහ විමර්ශන තොරතුරු අනුව මෙම සිද්ධිය ජාත්‍යන්තර සංවිධානාත්මක අපරාධ කණ්ඩායම් සමග සම්බන්ධයක් තිබේද යන්න පිළිබඳවත් අවධානය යොමු කර ඇති බව සඳහන් වෙනවා. මේ වන විට විමර්ශන නිලධාරීන් CCTV දර්ශන, සාක්ෂිකරුවන්ගේ ප්‍රකාශ සහ වෙනත් සාක්ෂි පරීක්ෂා කරමින් සැකකරුවන් හඳුනා ගැනීම සඳහා කටයුතු කරමින් සිටිනවා. කෙසේ වෙතත් මෙම සිද්ධිය සම්බන්ධයෙන් තවමත් අවසන් නිගමනයක් ප්‍රකාශ කර නොමැති අතර විමර්ශන දිගටම ක්‍රියාත්මකයි. බලධාරීන් මහජනතාවගෙන් ඉල්ලා සිටින්නේ සමාජ මාධ්‍යවල පැතිරෙන තහවුරු නොකළ තොරතුරු විශ්වාස නොකරන ලෙසයි. මෙම සිද්ධිය පිළිබඳ නවතම නිල තොරතුරු ඔබ වෙත ගෙන ඒමට අප සූදානම්. තවත් විශ්වාසදායක බ්‍රේකින් නිවුස් සඳහා All Video Rush YouTube channel එක subscribe කරන්න. ලයික් කරන්න, ෂෙයා කරන්න. ඔබගේ අදහස පහළින් කමෙන්ට් කරන්න. ස්තුතියි.